දුක දිනිය හැකි මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය නම් වේ. එනම් සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි ලෙස වූ යහ මාර්ගයයි. නිශාන්ත විරාමය අහිමි වන්නාගේ රැය දිගුය. පංචකාමයෙහි වෙහෙස වන්නාගේ මග දුරය. අවිද්‍යාන්ධකාරයෙහි ගිලෙන්නා දෑස් ඇතත් අන්ධයෙකි. ඔහුගේ ජීවිතය දොම්නසින් පිරී පවතී. ඇසූ පමණින්, කියවූ පමණින්, නැනැතියෙකු කියවූ පමණින් විශ්වාස නොකරන්න. දැනුමෙන් විමස.